මම කරගෙන තියෙන්නේ එන්ගේජ්මන්ට් එකක්. එන්ගේජ්මන්ට් එකක් වුණාට පස්සේ මට දික්කසාදයකට යන්න අවශ්‍යතාවයක් තියෙනවද? ඔය වගේ ප්‍රශ්න අපෙන් අහනවා. ටිකක් දුර අපි අහගෙන අහගෙන යනකොට තමයි අපිට තේරෙන්නේ ඇත්තටම මේ එන්ගේජ්මන්ට් එක කියලා මේගොල්ලෝ මේ අපේ අහන ප්‍රශ්න අහන අපේ හිතවතුන් හිතාගෙන ඉන්නේ එන්ගේජ්මන්ට් එකක් කියලා දෙයක් නෙවෙයි, ලියාපදිංචිය, රෙජිස්ට්‍රේෂන් එක. ගොඩාක් කට්ටිය මේක පොඩ්ඩක් අවුල් කරගන්නවා. විවාහයේ ලියාපදිංචියට ඒගොල්ලෝ හිතනවා මේ ලියාපදිංචියක් නෙවෙයි මේ කරන්නේ, මේක මේ විවාහ ගිවිස ගැනීමක්, එන්ගේජ්මන්ට් එකක් කියලා. ඇත්තටම ප්‍රායෝගිකව ගත්තොත් එහෙම ඔය එන්ගේජ්මන්ට් එක කියලා සංකල්පයක් ප්‍රායෝගිකව අපිට ගොඩාක් ලංකාවේ අඳුනගන්න බෑ. ගොඩක් කලාවට අපි මේ ජනවහරේ වැරදියට මේ එන්ගේජ්මන්ට් එක කියන එක අපි ලියාපදිංචියත් එක්ක පටලගන්නවා. පැහැදිලිද? එන්ගේජ්මන්ට් එක එහෙම නැත්නම් විවාහ ගිවිස ගැනීම කියලා කියන්නේ එක සංකල්පයක්. රෙජිස්ට්‍රේෂන් එක එහෙම නැත්නම් විවාහයේ ලියාපදිංචි කිරීම කියලා කියන්නේ තව සංකල්පයක්. ගොඩක් වෙලාවට මේ එන්ගේජ්මන්ට් කියන සංකල්පේ බටහිරටවල තමයි අපිට හඳුනගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වෙලාවට ගොඩක් වෙලාවට කරන්නේ මොකක්ද? මුදුහුව මාරුවක් කරගෙන යාළුවෝ ටිකට පොඩි පාටි එකක් දීලා තමන් කසාද බඳිනවා කියන කාරණේ ප්‍රසිද්ධ කිරීමක් තමයි එන්ගේජ්මන්ට් එකේදී වෙන්නේ. ඒ කියන්නේ විවාහ ගිවිස ගන්නවා. හැබැයි ලංකාවෙන්නේ මොකද්ද? ලංකාවේ විවාහ ගිවිස ගන්නවා කියලා කරන්නේ මොකක්ද? විවාහය ලියාපදිංචි කරනවා, රෙජිස්ටර් කරනවා. රෙජිස්ටර් කරද්දි මොකද්ද කරන්නේ? රෙජිස්ට්‍රාර්වරයෙක් ඉස්සරහට ගිහිල්ලා එහෙම නැත්නම් යාව ගෙදෙට්ට ගින්නගෙන ඒ දෙන්න ඉස්සරහා විවාහ සහතිකේ ලියාපදිංචි කරලා රෙජිස්ට්‍රාත් අත්සන් කරලා සාක්ෂිකාරවත් අත්සන් කරලා මුදුහුව මාරුවක් කරලා පවුලේ සමීප ඥාතීන් ටික පොඩි කෑම වේලක් අරගෙන කැන්දාගෙන යාමේ උත්සවේ විවාහ මංගල්‍යය පස්සේ ගන්නවා කියලා කියනවා. දැන් කතන්දර ගොඩයි. මොකද අපේ සමහර සේවාදායකව හිතාගෙන ඉන්නවා රෙජිස්ට්‍රා ගෙදෙට්ට ගෙනල්ලා එහෙම නැත්නම් රෙජිස්ට්‍රා ඉස්සරහට ගිහිල්ලා විවාහය අත්සන් කරාට පස්සේ වෙඩින් එකක් ගත්තේ නැත්තම් අපේ සමහර කට්ටිය හිතන් ඉන්නවා එහෙනම් ඉතින් මම කසාද බැන්දේ නැහැ, මේක මේ ලියාපදිංචියක් නෙවෙයි, මේක මේ ගිවිස ගැනීමක් කියලා. එහෙම නැහැ. හොඳට තේරුම් ගන්න ඕනේ කැන්දාගෙන ගියත් නැතත් අපි රෙජිස්ට්‍රාවරයෙක් ඉදිරියේදී අපේ විවාහයට අපි අත්සන් කරොත් ඒකේ අදහස මොකක්ද? අපි අපේ විවාහය ලියාපදිංචි කරා කියන කාරණේ. එහෙනම් අපි නෛතික වශයෙන් විවාහයකට ඇතුළත් වෙලා තියෙනවා. මේ විවාහ සහතිකෙන් ඇති කරගත්ත විවාහය ඉවර කරගන්න අපිට අනිවාර්යයෙන්ම දිසාධිකරණේ නඩුවකට යන්නම වෙනවා. ඒක හින්දා ගොඩක් කට්ටිය හිතනවා වෙඩින් එකක් ගත්තේ නැත්තම් කැන්දගෙන ගියේ නැත්තම් ප්‍රශ්නයක් නැහැ, අපේ විවාහය නිකන් ගිවිස ගැනීමක් විතරයි, අපිට දික්කසාද නොවි මේක අපිට අයින් කරගන්න පුළුවන්, ඕක ඔටෝමැටිකලි කාලෙත් එක්කම ඉවරේ වගේ අදහසක් තියෙනවා. එහෙම වෙන්නේ නැහැ. මෙහෙම දෙයක් කරලා තියෙනවනම් නෑදෑයෝ ටික ඔක්කොම ටික යාළුවෝ ටික කීප දෙනෙක් එකතු වෙලා මුදු දෙකක් හුවමාරු කරගෙන අපි අහවල් අවුරුද්දේ විවාහය අපේ කරනවා කියන කාරණේට නිකන් පොඩි පාටියක් වගේ දාලා තියෙනවනම් අන්න එහෙනම් දෙන්න අතර කිසිම නෛතික බැඳීමක් හෝ විවාහ කසාද සහතිකයකට ඇතුළත් වීමක් අපිට හඳුනගන්න බෑ. එතකොට තියෙන්නේ විවාහ පොරොන්දුවක් වෙන එක. යම්කිසි පාර්ශ්වකාරයෙක් ඒ විවාහ පොරොන්දුවත් කැඩුවොත් එහෙම ඒකට අපිට වෙනම විවාහ පොරොන්දු කඩ කිරීම කියලා වෙනම නඩු වර්ගයක් තියෙනවා. ඒක නිසා මේ වීඩියෝ එක සමහර විට කෙනෙකුට පැටලෙන්න ඉඩ තියෙනවා. මම නැවත වතාවක් කියනවා මේක දෙතුන් පාරක් අහන්න. විවාහය ලියාපදිංචි කිරීම රෙජිස්ට්‍රේෂන් කියලා කියන්නේ වෙනම කතන්දරයක්. විවාහ ගිවිස ගැනීම එන්ගේජ්මන්ට් එක කියලා කියන්නේ වෙනම කතන්දරයක්. මේ වෙඩින් එකක් ගන්නවා කියලා කියන්නේ ওই දෙකටම අදාළ නැති වෙනම කතාවක්. එතකොට වෙඩින් එකක් සමහර කට්ටිය මේ වෙඩින් එක ගන්න දවසේම පෝරුවටත් නැගලා විවාහය ලියාපදිංචි කිරීමත් එදාට කරනවා. සමහර කට්ටිය විවාහය ලියාපදිංචි කිරීම කලින් කරනවා, පෝරුවට නැගින එක පස්සේ කරනවා. සමහර කට්ටිය හිතනවා පෝරුවට නැගගේ නැත්තම් වෙඩින් එකේදී, ඒ කියන්නේ පස්සේ වෙඩින් එකක් ගත්තේ නැත්තම් මේ ලියාපදිංචි කරූප එක හිතනවා මේක නිකන් ගිවිස ගැනීමක් විතරයි, මේකට උසාවියක් යන්න ඕනේ නැහැ කියලා හිතනවා. එහෙම නැහැ. විවාහයක් ලියාපදිංචි කරොත්, රෙජිස්ටර් කරොත් කසාද බැඳා කියන එක තමයි ඒකේ අදහස. එහෙනම් අපිට ඉදිරි කටයුතු කරද්දී අධිකරණයට තමයි යන්න වෙන්නේ. කරුණාකරලා මගේ මිත්‍රයෝගෙන් මම ඉල්ලා සිටිනවා මම මේ කාරණා පැහැදිලි කරන්නේ මට ඉදිනෙදා ඇහෙන අහන ප්‍රශ්නත් එක්ක. ඉතාම හොඳම දේ තමයි විවාහයකට ඇතුළත් වෙනවා නම් කරුණු කාරණා තීරුම් ගන්න ඇතුළත් වෙලා ඉතාම සාමයෙන් සන්තෝෂයෙන් මේ පෞල් ජීවිතේ ගත කරන එක. මොකද නැත්තම් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ හැම වෙලේම මේ අපි මේවා තමයි කියන්නේ නැහැ. කිසිසේත්ම අපි හැම වෙලේම මේවා නෙමෙයි. මේ අපෙන් අහන ප්‍රශ්න ගත්තොත් එහෙම 100ක් ප්‍රශ්න ඇහුවොත් එහෙම වැඩි ප්‍රමාණයක් අහලා තියෙන මේ පෞල් ජීවිතේ තියෙන අඩදබර සම්බන්ධයෙන් කාරණා ඉතාම කරුණාවෙන් ඉල්ලා සිටින කාරණේ තමයි විවාහයකට ඇතුළත් වෙන්න බලාපොරොත්තු වෙනවා නම් තත්වයන් ගොඩක් සලකලා බලලා මේ විවාහයට ඇතුළත් වෙන්න අවශ්‍යයි. එහෙම නැත්නම්
කරුණාකරලා මේ විවාහ බන්ධන ඇතුළත් වෙන උත්සාහ කරන්න එපා. මොකද හේතුව එහෙම වුණොත් එහෙම මේක අධිකරණේ හරහාගෙන ප්‍රශ්න ගොඩක් ඇති වෙන තත්ත්වයක්. ඒක නිසා මේ සංකල්ප පොඩ්ඩක් සියුම්ව සරලව තේරුම් ගන්න උත්සාහ කරන්න.